Land Rover එකේ Defender එක ගැන අහලා ඇති, Range Rover එක තව Land Rover Discovery ගැන ඔයගොල්ලෝ අහලා ඇති. හැබැයි ඔයගොල්ලෝ අහලා නැති Land Rover එක පොඩි මල්ලි කෙනෙක් ඉන්නවා. ඔබේ වාහන සීන සැබෑ කරන ලංකාවේ එකම 7 Ries 7 YouTube channel එකෙන් අද අපි ඔයාලට කියන්නේ Land Rover Freeland එක. මේ තියෙන්නේ 2006 ආපු Land Rover Freeland එකේ HSE trim level එක. මේකේ trim level එකෙන් එකපාර adjust කරන්න බෑ. මොකද මේකේ option packages වෙනම ඒගොල්ලෝ company එකෙන්ම supply කරන නිසා. මේකේ එන්නේ 1951cc inline 4 common rail diesel engine එක. මේක මේ turbo එකක් කරා හුස්ම ගත්තාම මේකෙන් horsepower 110ක power එකක් නිෂ්පාදනය කරනවා වගේම newton meter 260ක torque එකක් මේක නිෂ්පාදනය කරනවා. මෙහෙමයි. මම මේක Land Rover එක පොඩි මල්ලි කිව්වට මේක mid size SUV එකක්. මොකද Land Rovers එකේ හැම එකක්ම සාමාන්‍යයෙන් SUV ඉන්නේ පොඩ්ඩක් ලොකුම නිසා. හැබැයි මේක ඒගොල්ලොන්ගේ අනිත් Land Rover SUV තරම්ම off road compatible නෑ. ඒක නිසා මේකේ ඔයගොල්ලෝ ගොඩක් mid to heavy off roading කරන්න කිව්වොත් එහෙනම් මේකේ යටේ වදින්න පුළුවන්. ඒක නිසා ඔයගොල්ලෝ මේ වගේ වාහනයක් ගත්තී පොඩ්ඩක් යට මේ වාහනේ යට ඇලි මේ පොඩ බලන වගේ මේ wheel arches panel caps වගේ පොඩ්ඩක් පරිස්සමින් බලන්න. ඔයගොල්ලෝ තව පේන දෙයක් තමයි මේකේ තියෙන්නේ Freelander 2 එකේ look එක. ඒකට මේලා තියෙන මේ වාහනේ ඒගොල්ලෝ face lift එකක් කරලා තියෙන. ඒක නිසා මේකට පොඩ්ඩක් modern look එකක් දීලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ අපිට comments වල කියන්න ඔයගොල්ලෝ කැමති මේ look එකට නැත්නම් මේකේ classic look එකකට දෙන්න. මේක face lift එක අතරම ඔයගොල්ලෝ පේනවා මේකේ තියෙන්නේ overall family camp නැත්නම් camping out යන setup එකක්. ඉතින් මේක එළිය බලපු එක පොඩ්ඩක් මේකේ අතුට තත්ත්වය කොහෙද බලන්න. overall මේකේ තියෙන්නේ sleek interior එකක්. ඒ දවස්වල modern. මේකේ panels එහෙම overall හොඳට age වෙලා තියෙනවා. මේ leather එහෙම වැඩි crack වෙලා මේ වෙලා fade වෙලා නැහැ. seat වල leathers usually අවුරුදු 10ක් විතර ඇති fade වෙනවා. ඉතින් ඒ wear and tear එක තියෙනවා මේ වාහනේ. steering wheel එකේ leather එකත් pretty good. මොකද මේ 2006 වාහනයකට ආපු මේ leather steering wheel එකට මේ condition එක අත්‍තරම හොඳයි. dial strap එක perfect. අපිට හැම information එකම මේකේ clearly ඔයාලට පෙන්නනවා. adjustable steering මේකක් තියෙන්නේ. මේකේ manual සහ automatic system දෙකක්ම තියෙනවා. මේකේ තියෙන්නේ automatic drive train එක. මේ වාහනේ center console එක බැලුවාම ඒගොල්ලෝගේ climate control system එක වගේම ඒගොල්ලෝගේ navigation system එක දීලා තියෙනවා. මේ navigation system එක උඩින් ඒගොල්ලෝ cup holder එක කයි කරලා තියෙන්නේ මේ light control setup එකක් එක්ක. හැබැයි මේක issue එක තියෙන්නේ ගොඩක් පරණ වාහනවල ඔයගොල්ලෝ infotainment system එක ඔයගොල්ලෝ විදිහට display එකක් දාගන්න හැමෝම කරන්නේ Tamanට ඕන විදිහට අලුත් infotainment system එකක් දාගන්න එක. ඒක මෙතනදි පොඩ්ඩක් challenging. මොකද normally infotainment system එක කියන තැන ඒගොල්ලෝ මේ navigation system එකයි 아무තු cassette එකක් දාන්න space එකක් දීලා තිනවා. ඒක අලුත් එන LCD LED ලොකු infotainment system එකට ඉඩමදි. ඒකින් හින්දා මේක typically එන system directly ආය කරන්න බැරුණාට
මේ වලට එන separate system එකක් ඔයාලා select කරගන්න වෙනවා. මේක ඔයගොල්ලෝ පේනවා මෙතන තමයි තියෙන්නේ sunroof controls. Everything else හැමදේම on the working condition එකේ තමයි මේ වාහනේ තියෙන්නේ. ගොඩක් ලංකාවේ තියෙන ෆ්‍රීලෑන්ඩර්ස් වල කන්ඩිෂන් හොඳයි. මොකද මේක හදපු රයිඩර්ස්ලා ගොඩාක් මේක බලාගත්ත නිසා. අපි මේ පිටවසව ගමු බලමු. මේ වාහනේ පිටිපස්සට ආවමත් ඕගොල්ලන්ට පේනවා ඇති ඒක හොඳ ස්පේස් තියෙනවා. මොකද again මම අඩි 6ක් උසයි. ඒක හින්දා මටත් සාමාන්‍යයෙන් reasonable leg space එකක් වගේම හොඳ head room එකක් තියෙනවා. මේකේ අර මං කිව්වා වගේ camping setup එකකට perfect වාහනේ. මොකද මෙතන සාමාන්‍යයෙන් typical එන storage එක වගේ මෙතන උඩත් overhead storage එකකුත් ඒගොල්ලෝ ඔයගොල්ලෝ බඩු දාන්න, magazine දාන්න, කෑම දාන්න, snacks මොන දෙයක් දාන්න ඉදිරියට තියෙනවා. මෙතන armrest එකේ cup holders නැති කෙනා පොඩ්ඩක් issue එකක් වෙනවා සමහර අයට. but ඒක ගොඩක් ගණන් ගන්නේ නැහැ. seat belt තියෙනවා මැද එක්කිනාටත් යන්න. මේකේ interior එක තව පොඩි feature එකක් තමයි අනිත් ජපාන්. ඒ කියන්නේ අපිට දැන් typical SUV වල එන විදිහට headrest දෙකක් නැතුව මැද එක්කිනාටත් ඒගොල්ලෝ headrest එකක් දීලා තියෙනවා. ඒ වගේම ඒගොල්ලෝ කියන ඉස්සරහින කබි එක පොඩි වගේම ඒගොල්ලෝ separate කරලා තියෙන. එතකොට අපි හූ එකට සිස්ටම් එකට වඩා වෙනස්. හැබැයි එතන ඉඩක් චුට්ටක් මදි තමයි. මෙතන ඒගොල්ලෝගේ ආම් රෙස්ට් එකක් තියෙන්න ඕනේ. එතන තියෙන ස්පේස් එකත් මදි. ඒක ආම් රෙස්ට් එකකට ඇත්තටම අත තියන්නත් පිටිපස්ස වැඩි. just බලමු එක. මෙහෙමයි. මේගොල්ලෝ මේ කැම්ප් තීම් එක ඔයගොල්ලෝ පිටිපස්සට එද්දිත් පේනවා. ඔයගොල්ලන්ට ඔෆ් රෝඩ් යද්දී ස්පෙයා වීල් එකක්, ට්‍රේලර් එකක් අරන් යන්න ටෝ හුක් එකක්, ලයිට් වලට ගාඩ්ස්. ඉතින් මේගොල්ලෝ මේ කැම්ප් කියන තීම් එක මුළු වාහනේ පුරාවටම අරන් ගිහලා තියෙනවා. ඒ වුණාට එතන පිටිපස්ස තියෙන ස්පෙෂල් මේක තමයි මේක තියෙන්නේ frameless rear door එක. ඒ වගේම පිටිපස්සේ හොඳට ඉඩ තියෙනවා. සාමාන්‍යයෙන් ලොකු බෑග් දෙක තුනක් අරන් යන්න typical family එකකට camping trip එකක් යන්න perfect setup එක. අර ඔයගොල්ලෝ මේ වාහනේ විදුර පිටිපස්සේ විදුර සම්පූර්ණයෙන් පල්ලෙහාට කරලා ඔයගොල්ලෝ කැම්පින් හදන ඒවා පොඩි මිනිහට මේ සීට් එක ස්නැප් කරලා මේ විදුර පාත් කරලා මෙතන නිදා ගන්න උනත් ඔයගොල්ලෝ පුළුවන් ඉඳ තමයි මේ වාහනේ ඩිසයින් කරලා තියෙන්නේ. ගොඩක් අය ඉතින් Land Rover එකේ looks වගේම Land Rover එකේ expect කරන තව දෙයක් තියෙනවා. ඒක තමයි මේකේ riding feel එක. ඉතින් අපි බලමු මේකේ riding feel එක කොහොමද කියලා. මේක මේ 2 liter diesel engine එක පොඩ්ඩක් sluggish feeling එකක් තියෙන්නේ. එකපාර දුන්න ගමන්ම accelerate වෙන්නේ නැහැ. ඒක හේතුව තමයි මේක මේ diesel engine එක. හැබැයි ගොඩාක් early 2000s වල ආපු ඒ කියන්නේ මේ ඉර එක ආපු diesel engine මීට වඩා පොඩ්ඩක් powerful සහ responsive. මේක Land Rover ලගේ පොඩි Land Rover එක නිසා මෙච්චර heavy drive feeling එකක් එන්නේ කොහොමද කියලා මට පොඩ්ඩක් හිතා ගන්න අමාරුයි. මොකද මේගොල්ලෝගේ මේ Defender Range Rover ඒගොල්ලෝගේ diesel engine වල මේ heavy feeling එක දැනෙන්නේ නැහැ. අපට පේනවාද මේක අදිද්දි පොඩ්ඩක් low range එකේ පොඩ්ඩක් අර හැබැයි මේක high RPM වෙද්දි පොඩ්ඩක් race කරලා ගද්දි ඒක අතිය කොට දැනෙන්නේ නැහැ. ඒක උන්ට ඉතින් traffic එකේ යද්දි තමයි පොඩ්ඩක් දැනනොත් normal open road ඔයගොල්ලෝ මේක travel කරද්දි tour කරද්දි I don't think that will be an issue for you guys. Land Rover Freeland එකේ average fuel consumption ලීටර් එක කිලෝමීටර් 13ක් වගේ තමයි. ඒත් මේකේ හැබැයි SUV එකේ ලොකු fuel capacity එකක් කියනවා ලීටර් 59ක. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට ඒක manage කරගන්න පුළුවන්. මේ වාහනේ safety එකෙන් බැලුවොත් එහෙම 2006ට ගොඩක් safe වාහනයක්. මේක ඉස්සරහා දෙන්නට මෙයා බෑග් එනවා වගේ පිටිපස්සේ සහ සයිඩ් ඉම්පැක්ට් නම් එයා බෑග් නෑ. ඒ වගේම අද වාහනවල එන accidental prevention technology කිසි දෙයක් මේ වාහනේ නෑ. මේකේ සර්විස් ඉන්ටර්වල්ස් ගැන ගත්තොත් එහෙම මේගොල්ලෝ රෙකමන්ඩ් කරන මේක වාහනේ කිලෝමීටර් 24000ක් මාස 6කට සැරයක් මේ වාහනේ සර්විස් කරන්න කියලා. හැබැයි
මේ වාහනත් එක්ක විතර වැඩ කරන මෙකැනික්ලා මේක රෙකමන්ඩ් කරන්නේ හැම කිලෝමීටර 10000කටම සැරයක් මේ වාහනේ සර්විස් කරන්න කියලා. මේ තියෙන ඒ වගේ හොඳට මේන්ටේන් කරපු සර්විස් කරපු වාහනයක් තමයි. මේකේ එන්න පුළුවන් කොමන් ඉෂුස් තමයි ෆ්‍රීලෑන්ඩ් එක නිසා නෙමෙයි ලෑන්ඩ් රෝවර් නිසා මේකේ ඉලෙක්ට්‍රිකල් ඉෂුස් එන්න තියෙන ප්‍රවණතාවය වැඩි. සමහර වෙලාවට ඩෝර් හැන්ඩල් වලත් මේකේ ඉෂුස් එන්න chance එකක් තියෙනවා. ඒක හරිම low. ඔයාලා ගොඩක් මේක චෙක් කරන්න ඕනේ ඉලෙක්ට්‍රිකල් සහ sunroof issues තමයි. මේමයි. Land Rover Freeland එක පොඩි මල්ලි වුණාට ඒක තාම Land Rover එකක්. ඒක නිසා ඒගොල්ලෝ තාම මේක off road capabilities දීලා තියෙනවා. ඒක නිසා තමයි ඔයගොල්ලෝ ලේසියෙන් off road යන්න මේක all wheel drive system එකක්, hill climbing system එක, තව ඒගොල්ලෝගේ Triptronic strap එක වගේ මේ technologies ඔයගොල්ලෝ දීලා තියෙන්නේ ඔයගොල්ලෝ ලේසියෙන්ම මේ වාහනේ off road අරන් යන්න. හැබැයි ගොඩාක් heavy off roading වල මේක දාන්න එපා. මම කලින් කිව්වා වගේ මේක ගොඩාක් heavy departure angle එහෙම වැඩි තැන් වල දාන්න බැරි type වාහනයක්. මේක trail riding ඒ කියන්නේ නැත්නම් පාරේ පොඩක් ගිහලා camping set කරන තරකට වගේ යන්න තමයි perfect හදලා තියෙන්නේ. ඒක නිසා මේ වාහනේ වැඩි පුෂ් කරන්න නැතුව වාට ලස්සනට off road අරගෙන ලේසි විදිහට තමයි Land Rover එකෙන් මේ Freeland එක ඕන setup කරලා දීලා තියෙන්නේ. Land Rover Freeland මේක 2006 ආපු ගොඩක් mid size SUV එක කම්පෙයාර් කරාම මේකේ creature comfort සහ options ගොඩක් මදි. ඒ කාලේ ආපු Prado Peugeot එක බැලුවාම මේකේ interior එක සහ මේකේ creature comforts ගොඩක් අඩුයි. හැබැයි අද කාලේ second hand market එකේ මේ price range එකට මේ options තියෙන වෙන කිසිම mid size SUV එකක වට හොයාගන්න බෑ. ඉතින් ඒක නිසා ඒ price range එකේ සහ ඒ අවුරුද්දේ සහ Land Rover experience එක enter වෙන්න perfect SUV එක තමයි Land Rover Freeland එක. ඉතින් මේ fully spec, fully loaded, facelifted HSC Land Rover එක වාක් කරගන්න ඕන නම් අදම තිලක් motor traders එක contact කරගන්න. ඉතින් මේ වාහනේ වගේ තව ගොඩක් වාහන ගැන හරි විස්තර දැනගන්න ඔබේ වාහන සීන සැබෑ කරන ලංකාවේ එකම 7 Rear 7 YouTube channel එකට subscribe කරන්න. I have been Don from the Golden Garage. See you in the next video.